සුබම සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම. අද මගේ 18 වෙනි ප්ලාන්ට් සේල් එක පැල සේල් කරන්න පටන් ගත්ත දවසේ ඉඳලම මගේ තාමත් එක දිගටම පැල ගන්න ඉන්නවා. ඉතින් එයාලට මම ගොඩක්ම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම මේ වීඩියෝ එක බලන ඔයාලට හැමෝටම ගොඩක්ම ස්තුතියි. මේ ප්ලාන්ට් සේල් එකේ තියෙන ඇන්තූරියම් පැල. ඉතින් අපි මොනවද තියෙන පැල කියලා බලමු. අංක 1 තියෙන්නේ මේ චිරානෝ පැලේ. මේක මල් හතරක් එක්ක තියෙන පැලයක්. ඒක වෙන්නේ 650යි. මේ ඔයාලට පැලේ බලා ගන්න පුළුවන්. තියෙන්නේ මේ වැනිලා යෙලෝ එක. ඒක කලර්ස් හතරකින් මල් තියෙනවා. ලස්සනයි වැනිලා යෙලෝ ඇන්තූරියම් එක. ඔයාලට පේනවා ඇති මෙතන මේක කොළ පාට වෙනවා. ඊට පස්සේ මේක සුදු වගේ, ඊට පස්සේ තමයි යෙලෝ කලර් එක ඇවිත් තියෙන්නේ. ඉතින් මේ මල් හතරක් එක්ක තියෙන මේ පැලේ 1000යි වෙන්නේ. මේක කට් කරගන්නත් පුළුවන් වැනිලා යෙලෝ පැලයක්. ඒක අංක 2 1000යි. ඊට පස්සේ අංක 3 මේ වැනිලා යෙලෝ එක. ඒක සාමාන්‍ය ගහක්. ඒක වෙන්නේ 650යි. ඒක අංක 3. හතර වෙන්නේ මේ ජොලි ප්ලාන්ට් එක. ඒක උස ගහක්. මේ උඩින් කට්මුළුත් ඇවිත් තියෙනවා. ලස්සනයි ඒකත්. ඒක වෙන්නේ 750යි. මල් දෙකක් තියෙනවා. මේ ලේඩි ජෙන් වර්ගයේ ඇන්තූරියම් පැලයක්. ඒක වෙන්නේ 250යි. ඒකත් සාමාන්‍ය ප්‍රමාණයෙන් හැදිලා තියෙන්නේ මේ. ඒක අංක 5 250යි. හය වෙනි මේ ස්වීට් ඩ්‍රීම් පැලේ. ඒක ලස්සනම රෝස පාටක් තියෙන්නේ. මේ මලක්. ඒකත් මේ මුලුත් උඩට ඇවිත් තියෙනවා. ඔයාලට පේනවද පැලේ? ඒක වෙන්නේ 750යි. අංක 7 වෙන්නේ මේ මාටිස් එක. ඒක ලස්සන ඔරෙන්ජ් කලර්. ඒකෙත් මුල් හොඳට ඇවිත් තියෙනවා. උඩටම ඇවිල්ලා තියෙනවා මුල් මේ. ඒක වෙන්නේ 900යි. අංක 8 වෙන්නේ මේ රේන්බෝ එක. ඒක බයි කලර් වෙනවා ලොකු වෙනකොට ගහ ගොඩක් ලොකු වෙනවා. ඒක වෙන්නේ 600යි. අංක 9 වෙන්නේ මේ ලිලිපුට් පැලේ. ඒකත් හොඳට හැදිලා තියෙනවා. ඒක වෙන්නේ 450යි. මේ තියෙන්නේ ලිලිපුට් මල. ඒකෙත් බැංකොක් වර්ගයක්. ඒක 450යි. රෙඩ් චැම්පියන් පැලේ ඒක වෙන්නේ 400යි. මේ තියෙන්නේ මල. ඒක ලස්සනයි. කොළේත් ලස්සනයි මල වගේම. ඒක වෙන්නේ 400යි. දැන් මේ රෙඩ් චැම්පියන් වල පොඩි පැල තියෙනවා. ඒක වෙන්නේ 200යි. මේ තියෙන පැල. මේ මල් එන පැල දැන් මේවා. ඒවා ඒක ගන්න පුළුවන්. ඒක එක පැලයක් වෙන්නේ රුපියල් 200යි. අංක 11 වෙන්නේ මේ සීඩ් එකක්. ඒක කොළ පාට එකක්. ඒක වෙන්නේ 700යි මේ සීඩ් පැලේ. ඒක අංක 11. අංක 12 වෙන්නේ මේ වර්ගයේ ඇන්තූරියම්. මෙතන මේ වර්ගෙන් ඇන්තූරියම් පැල පහක් තියෙනවා. මේක වෙන්නේ 1400යි. මේක මේ සමනලෙක් වගේ තියෙන්නේ මේක. මේ මලේ හැඩය වෙන්නේ. මේ පැලේ වෙන්නේ 1400යි. ඒක අංක 12. තියෙන්නේ ඒ වර්ගෙම පැලයක්. ඒ පැලේ වෙන්නේ 1200යි. ඒක අංක 13. අංක 14 ඒත් මේ වර්ගෙම පැලයක්. ඒක වෙන්නේ 1100යි. ඒකේ මල මේ තියෙන්නේ මේ වර්ගෙම තමයි. ඒක අංක 14 1100යි. අංක 15 තියෙන්නේ ඒත් ඒ වර්ගෙම පැලයක් තමයි. ඒක 1300යි වෙන්නේ. ඒක අංක 15. අංක 16 ඒ වගේම පැලයක්. ඒක ටිකක් ලොකුයි කට් කරගන්න පුළුවන්. ඒක වෙන්නේ 1400යි මේ තියෙන පැලේ. අංක 17, අංක 17 වෙන්නේ මේ තැඹිලි කොළයි බයි කලර් පැලේ. ඒක වෙන්නේ 1200යි මේ තියෙන පැලේ. ඒක අංක 17, ඒක 1200යි. අංක 18, අංක 18 ඒකෙම පොඩි පැලේ තියෙනවා. ඒක වෙන්නේ 900යි මේ පළවෙනි මල. ඒක අංක 18. 19 මේ රතුයි කොළයි ලොකු බයි කලර් පැල. මං වෙන සේල් වල විකුණන පැලේ. ඒක වෙන්නේ 1250යි. ඒ වගේම මේ රතුයි කොළයි බයි කලර් පැලයි කොළයි සුදුයි බයි කලර් පැලත් ඔයාලට දිගටම ගන්න පුළුවන්. මාගේ අනිත් සේල් වල තියෙන බයි කලර් පැලත් තියෙනවා. ඒත් එක්කම මේ පැලත් ඔයාලට අරගන්න පුළුවන්.